හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක් එකේ ඉතින් එන්නේ තවත් වීඩියෝ එකකට. ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් subscribe කරගන්න. අපි අද වීඩියෝ එකේ බලමු WhatsApp එකට අලුතෙන් ආව අප්ඩේට් එක මොකක්ද කියලා. ඉතින් ඔයාලා හැමෝම මේ විදිහට දන්නවා ඉතින් WhatsApp එකට අලුතෙන් ස්ටිකර්ස් ටිකක් ඇඩ් වුණා කියලා. ඉතින් ඒ ස්ටිකර් ටික තමයි ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේවට අමතරව තවත් අප්ඩේට් එකක් WhatsApp එකේ මේ ළඟදී ඇවිල්ලා තියෙනවා. මේක බිස්නස් WhatsApp වලට නම් තාම අප්ඩේට් වෙලා නැහැ. ඔරිජිනල් WhatsApp එකේ විතරයි මේ ෆීචර් එක තාම වැඩ කරන්නේ. Facebook Messenger app එකේ විදියට message එකකට reply කරන්න පුළුවන්. reply bar එකකුත් මේගොල්ලෝ අලුත් update එකේදී WhatsApp user වලට ලබා දීලා තියෙනවා. වීඩියෝ හොඳයි කියලා දෙන වීඩියෝ like එකක් දාන්න channel subscribe කරන්න හැමෝටම සුබ දවසක්.